අයිබෝවන් මදර්බෝඩ් විත් ෂෝ YouTube channel එකට ඔයාලවදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ආධුනිකයන් සඳහා මම ඔයාලට අරගෙන එන පාඩම් මාලාවේ තවත් එක් පාඩමක් එක්ක. ඉතින් මේ පාඩම ඉතාමත් ප්‍රයෝජනවත් පාඩමක්. ඉතින් ඇඳුමක් මහන්න අවශ්‍ය කරන මිමි ගන්න කොහොමද කියලා තමයි අද පාඩමේ මම ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඇඳුමක් මහන්න අවශ්‍ය කරන ප්‍රධානම දෙයක් තමයි හරියටම මිමි ලබා ගැනීම. ඉතින් ඒ නිසා අද පාඩමේ මම ලෑස්ති වෙන්නේ කොහොමද හරියටම පුද්ගලයෙක්ගේ මිමි ගන්න කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි පුද්ගල ශරීරයක සියලු මිමි ලබා ගන්න ආකාරය මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එනවා. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මීට කලින් මම ඔයාලට සයිස් chart වීඩියෝ එකක් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ගොඩක් දෙනෙක් මගෙන් ඇහුවා මේ සයිස් chart එක දීලා තියෙන්නේ මහවුම් වාසිත් එක්කද කියලා. ඉතින් එහෙම නෙමෙයි. සාමාන්‍ය සයිස් chart එකක් දෙන්නේ පුද්ගලයෙක්ගේ ශරීරයේ තියෙන මිමි. ඉතින් මේ මිමි small, medium, large, XL ඒ විදිහට මිමි වර්ග කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මැනගත් මිම්ම තමයි මම මේ විදිහට සයිස් chart එකෙන් ඔයාලට දීලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අද වීඩියෝ එකෙදිත් මම යම්කිසි පුද්ගලයෙක්ගේ ශරීරයේ තියෙන මිමි කොහොමද හරියට මැනගන්නේ කියලා තමයි කියලා දෙන්නේ. ඉතින් මේ මිමි වලට අවශ්‍ය මහවුම් වාසි ප්‍රමාණය, බුරුල ප්‍රමාණය ඒවා අපි මහ ගන්න විලාසිතාවය අනුව වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න දිගටම කොහොමද හරියටම මිමි ගන්න කියලා බලන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඔයා හරියට ඇඳුමක් මහ ගන්නව නම් අනිවාර්යයෙන්ම හරියටම මිමි ගන්න අවශ්‍ය වෙනවා. හරියටම මිමි ගත්තේ නැත්නම් ඔයාට හරියටම ඔයාට අදාළ කරන විලාසිතාව ඉස්මතු කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා ආධුනික ඔයාට මේ පාඩම ඉතාමත් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඒ වගේම තමයි අලුතෙන්ම මේ පාඩම් මාලාව සමග ඔයාට ඔයාගේ යාළුවොත් එකතු කරගන්න පුළුවන් මුල ඉඳලම කියලා දෙන නිසා. ඒ වගේම තමයි ඔයා තාමත් මදර්බෝඩ් විත් ෂෝ කියන පබ්ලික් Facebook group එකත් එක්ක එකතු වෙලා නැත්නම් අදම එකතු වෙන්න පුළුවන්. ඔයාට තියෙන මහුම් ගැටලු ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඉක්මනින්ම යමු වීඩියෝ එකට කොහොමද හරියටම මිමි ගන්න කියලා බලන්න. ප්‍රධාන වශයෙන් මිමි කොටස් දෙකකට බෙදෙනවා. ඉතින් සිරස් මිමි සහ තිරස් මිමි විදියට අපිට මිමි කොටස් දෙකකට වර්ග කරන්න පුළුවන්. ඉතින් අපි උස අතට ගන්න, ඒ කියන්නේ අපේ උස මිමි ඔක්කොම සිරස් මිමි විදියටත් ඒ වගේම පළල පැත්තට ගන්න මිමි තිරස් මිමි විදියටත් අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් දැන් මේ වීඩියෝ එකේදී මම ඔයාලට සිරස් මිමි සහ තිරස් මිමි සියල්ල ලබා ගන්න ආකාරය පැහැදිලි කරන්න තමයි සූදානම්ින් ඉන්නේ. උරහිස මිම්ම තමයි මුලින්ම අපි මනින්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට අල්ලලා බැලුවම අස්ත දෙකක් අහු වෙනවා. ඉතින් අන්න ඒ අස්ත දෙක අතර දුර තමයි අපි උරහිස මිම්ම විදියට මැනලා ගන්නෙ. උරහිස මිම්ම හරියාකාරවම මැන ගන්න අවශ්‍ය වෙනවා. මොකද මැහුම් වාසි එකතු කරන්නේ නැතිව තමයි අපි බොහෝ ඇඳුම් උරහිස මිම්ම හරියටම මැනගෙන කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට පහළට ටේප් එක තියලා ගොඩාක් අය මනිනවා. ඒ විදිහට මැන්නම් වැරදි. අනිවාර්යෙන් මෙන්න මේ විදිහට එක අස්තියකට තියාගන්න ටේප් එකේ පටන් ගන්න ස්ථානයේ ඊට මෙන්න මේ විදියට උඩට තියලා තමයි උරහිස මිම්ම අපි මැනගන්නේ. ඉතින් මෙන්න මේ එක අස්තියක ඉඳන් අනිත් අස්තිය දක්වා දුර හරියටම මැනලා ගත්තොත් ඔයාට මේකට මැහුම් වාසි වෙනම එකතු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරියාකාර ප්‍රමාණයටම මෙන්න මේ විදියට ඔයාට මැනලා ගන්න පුළුවන්. ඉතින් මේ උරහිස මිම්ම විතරක් පාවිච්චි කළොනත් අපිට ඇඳුම් මහන්න පුළුවන්. උරහිස මිම්මෙන් වෙනත් බොහෝ මිමි හදා ගන්න පුළුවන්. ඉතින් ඒවා මම වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. ඉදිරියේදී කියලා දෙන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එහෙනම් හරියටම මේ විදිහට උරහිස් අස්ත දෙක අතර දුර මැන ගන්න. දැන් බලමු කොහොමද හරියටම පපුවට මිම්ම ගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ටේප් එක දාලා ඉදිරියට අරගන්න. ඉතින් මිමි ගන්න පුද්ගලයාට කියන්න අත් දෙක මේ විදියට ඉනට තියාගෙන ඉන්න කියලා. ඉතින් ඊට පස්සේදී ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට හරියටම පොයින්ට්ස් හරහා යන විදියට ටේප් එක තියාගන්න. ටේප් එක උස් කරන්නවත් ටේප් එක පහත් කරන්නවත් එපා. හරියටම පපුව තියෙන ස්ථානෙම තියාගන්න. ඒ වගේම තද කරන්නවත් මේ විදියට බුරුලට ගන්නවත් එපා. හරිම ප්‍රමාණයට මිම්ම මැනලා ගන්න. ඔයා කරන විලාසිතාවය අනුව මේ විදිහට දැන් ඇඟිලි දාලා ඒ විදිහට මනින්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට තද කරන්නේ බුරුල් කරන්නේ නැතිව මේ විදිහට ටේප් එක තියලා මැන ගන්න. ඔයා කරන විලාසිතාවය අනුව ඔයාට පුළුවන් අවශ්‍ය කරන බුරුල් සහ මැහුම් වාසි ප්‍රමාණයන් තියාගන්න.
දැන් යන්නේ ඉනවට මීම මැන ගන්න. ඉතින් ඉනවට මීම මනින්න කලින් මුලින්ම ඔයා මේ විදිහට ඉනට පටියක් ගැට ගහ ගන්න. ඉතින් ඔයාට ඇඳුමේ අවශ්‍ය කරන ඉන තියෙන ස්ථානයෙන් තමයි මේ විදිහට පටිය ගැට ගහගන්නේ. ඒ වගේම මේ විදිහට ඔයාට පුළුවන් ඒ ස්ථානය හරහා පපුවට මීම මැන්නා වගේම ටේප් එක මේ විදිහට වටට දාලා හරියටම ඉනවට මීම මැන ගන්න. ඒකත් බුරුල් කරන්නෙත් ඒ වගේම තද කරලා මනින්නෙත් නැහැ. ඉතින් මේ ආකාරයට වටට තියලා මැන ගන්න. ඒ වගේම මේ පටිය බැඳ ගන්න විශේෂයෙන්ම අපි කරන්නේ වටමින්ම මැනගත්ත ස්ථානයටම හරියටම දැන් අපි ෆ්‍රොක් එකක් වගේ මහනවා නම් ඉන උස ප්‍රමාණයත් එතනින්ම ඒ ප්‍රමාණයටම තියාගන්න අවශ්‍ය වෙන නිසා තමයි ඒ විදියට කරන්නේ. ඒ වගේම කලිසමකට වගේ ඔයා ඉනවට මිම්ම ගන්නව නම් අපි අර බැඳගෙන තියෙන නූල ළඟ නෙමෙයි ගන්නෙ කලිසම අදින ස්ථානයේ වටමිම්ම මේ විදිහට මැනලා ගන්න. ඒ වගේම මේ විදිහට උකුල තියෙන ස්ථානයෙන් මේ විදිහට ටේප් එක වටට යවලා ඔයාට පුළුවන් උකුල වටමින්ම මැන ගන්න. ඒ වගේම ඇඳුමක් මහන්න අපට වටමිමි අවශ්‍ය වෙනවා අත වටමිමි. අතේ දිගගත් ස්ථානයටම මේ විදියට අත වටමිම්මත් මැන ගන්න අවශ්‍යයි. මොකද අත අග වටමිම්ම තමයි මේ විදියට අපි මනින්නේ. ඉතින් ඔය අතේ දිගගත්තේ කොතනද? ඒ විදියට මේ ඒ ස්ථානයෙම මේ විදියට වටමිම් මැන ගන්න. තද කරන්නේවත් බුරුල් කරන්නේවත් නැතිව තියෙන ප්‍රමාණයෙන් මැන ගන්න. මහද්දි පුළුවන් අපිට ඒවා වෙනස්කම් කරලා මහ ගන්න. හරියට මැඳුමක් මහ ගන්න නම් ඔයාට මෙන්න මේ විදියට කට වටමින්ම මැන ගන්න අවශ්‍යයි. ඉතින් ගොඩක් තද කරන්නෙත් නැතිව සාමාන්‍ය ප්‍රමාණයට මේ විදියට ටේප් එක දාලා අත්කට වටමින්ම මැන ගන්න. ඒ වගේම තමයි මේක මනින්නේ නැතිව සොයා ගන්න පුළුවන් ක්‍රමත් තියෙනවා. ඉතින් ඒවා මම මගේ වීඩියෝස් වල ගොඩක් කියලා දීලා තියෙනවා. ඉදිරියේදී ඔයාලටත් කියලා දෙන්න. දැන් බලමු බෙල්ල වටමින්ම කොහොමද මනින්නේ කියලා. ඒ කියන්නේ කර වටමින්ම. කර වටමින්ම මෙන්න මේ විදිහට කර වටට යන විදිහට ටේප් එක දාලා උඩින් මනින්න එපා. මෙන්න මේ විදිහට පහලින්. බෙල්ල අග ස්ථානයෙන් පහළම ස්ථානයෙන් මනින්න පුළුවන්. ඒ වගේම තමයි කරපළලත් අපිට කර වටමින්ම ආධාර කරගෙනම සොයා ගන්න පුළුවන්. ඉතින් ඔයාට එහෙම අපහසුයි නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදියට කරපළලත් මැන ගන්න. පිටුපස පැත්තට පුද්ගලයා හරවලා තමයි මේ විදියට අපි කරපළල මැනගන්නේ. ඒ වගේම ෆිෂ්ටේල් ෆ්‍රොක් එකක් වගේ මහනව නම් ඒ වගේම ටයිට් ස්කර්ට් එකක් වගේ මහනව නම් ඔයාට මෙන්න මේ විදියට දණහිසට උඩින් කකුල් දෙක එක ළඟට කරලා තියලා මෙන්න මේ විදියට තද මිම්මක් ගන්න අවශ්‍යයි. ඉතින් ඒ කරන ඇඳුම අනුව විලාසිතාවය අනුව ඔයාට ගන්න ඕන මිමි වෙනස් වෙනවා. ඉතින් ඕනම මිම්මක් වට මිම්මක් මෙන්න මේ ආකාරයටම තමයි මැනලා අපි අරගන්නේ. ඒ වගේම තමයි අපිට ඩාට් එකක් දාගන්න මේ විදිහට උස විතරක් නෙවෙයි මෙන්න මේ විදිහට ඔයාගේ පොයින්ට්ස් දෙක අතර දුර මේ විදිහට මැන ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් හරියටම මේ විදිහට තියලා මැන ගන්න පුළුවන්. දැන් බලමු හරියටම ඉන දක්වා උස කොහොමද මැනගන්නේ කියලා. ඉතින් ෆ්‍රොක් එකක් මහද්දී 60 කොටසේ උස මැනගන්නේ මෙන්න මේ ආකාරයට. අපි අර කලින්ම ඉන වටා බැඳගත්ත නූල තියෙන තැනට තමයි මැනගන්නේ. ඒ වගේම විශේෂයෙන්ම ටේප් එකේ පටන් ගන්නා ස්ථානය ගෙල පටන් ගන්නා ස්ථානයට තියාගන්න. ඔයාගේ මේ විදියට ගෙල මුලට තමයි තියාගන්නේ. ඉතින් මේ විදියට තියාගෙන ඔයාගේ පොයින්ට්ස් හරහා යන්න ටේප් එක තියාගන්න ඉන දක්වා. දැන් අපිට පුළුවන් මේ විදියට ඇඳුමක 60 කොටස සහ සාය කොටස වෙන වෙනම මහනව නම් ඔයාට සාය කොටසේ උස වෙනම මැනලා ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් එතකොට අපිට හරිම පහසුයි මේ විදියට අපි බැඳගෙන තියෙනවා නම් ඉනට පටියක් ඒ පටිය බැඳගත් ස්ථානයේ සිට පහළට ඔයාට පුළුවන් සාය කොටසේ උස මැනලා ගන්න. ඒ වගේම තමයි ඔයා මොනවා හරි ෆ්‍රොක් එකක් මහනව නම් ඒ ඕනම කරන 60ක් වුණත් ගවුමක් වුණත් උස ගන්න මෙන්න මේ විදිහට බෙල්ල මුලට තියලා. ඉතින් අපි ඉන උස අරගත්තෙත් ඒ වගේම තමයි දැන් මේ විදිහට ඔයාට පුළුවන් බෙල්ල මුලට තියලා මේ විදිහට පොයින්ට්ස් හරහා යන විදිහට පහළටම ඔයාට අවශ්‍ය කරන ඇඳුමේ උස ප්‍රමාණය දිගට හෝ ඔයාට අවශ්‍ය කරන උසට මැන ගන්න. අපි ඉනේ බැඳගත් පටියේ සිට මේ විදියට පිටුපස පැත්තෙන් අපිට පුළුවන් පහළට උකුල දක්වා උස මැන ගන්න. ඉතින් උකුල දක්වා උස මෙයාගේ 10ක් තියෙනවා.
දැන් අපි යන්නේ අත දිග කොහොමද මනින්නේ කියලා බලන්න. ඉතින් උරහිසමීම මැනගනිද්දි මෙන්න මේ විදිහට අස්තියක් අපි භාවිතා කරා. එක අස්තියක ඉඳන් අනිත් අස්තිය දක්වා. ඉතින් අන්න ඒ භාවිතා කරපු අස්තියකට මේ විදිහට ටේප් එක තියාගන්න. තියාගෙන පහළට මෙන්න මේ විදිහට අත උසාවට මැනගන්න පුළුවන්. ඉතින් වැලමිට දක්වා අවශ්‍ය කරන උස මේ විදිහට කොටත්තක් දා ගන්නව නම් ඒ වගේම වැලමිට දක්වා දා ගන්නව නම් මේ විදිහට අත පහළට දාලා අත දිග මනින්න පුළුවන්. හැබැයි වැලමිටට වඩා පහළට අධික අතක් ගන්නව නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට අත නමා ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට අත නමාගෙන තමයි අපි දිග අතක මිමි අරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට දිග මතක මිමි ගන්නව නම් මතක ඇතිව මේ විදිහට අනිවාර්යයෙන්ම අංශ 90කට අත නමාගෙන මිම් අරගන්න මතක තියාගන්න. ඒ වගේම කර ගැඹුර අපිට මේ විදියට මැනලා සොයා ගන්නත් පුළුවන්. ඒ වගේම කර ගැඹුර සහ කර පළල අපිට කර වට මිම ආධාර කරගෙන සොයා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට උස මිමි හැම මිම්මක්ම ගත්ත ආකාරයට වගේ හරියටම බෙල්ල මුලට තියලා පහළට අවශ්‍ය කරන කර ගැඹුර ප්‍රමාණය මැන ගන්න පුළුවන්. ඒ වගේම ඇඳුමක් මහද්දී ඩාට් උස, පොයින්ට් උස, පපුව දක්වා උස අපිට මැන ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාගේ පපුව දක්වා තියෙන උස මෙන්න මේ විදියට බෙල්ල මුල ඉඳලා පහළට මැන ගන්න පුළුවන්. ඉතින් මේක අපි ඩාට්ස් දා ගන්න වගේ දේවල් වලට පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේ විදිහට හරියටම පපුව මුදුන දක්වා උස බෙල්ලේ සිට මැන ගන්න. කලිසමක් මහනව නම් අපි මේ විදිහට කලිසම අඳින ස්ථානයේ ඉඳලා තමයි කලිසමේ උස මැනගන්නේ. ඉතින් අපිට පුළුවන් මේ විදිහට කලිසම අඳින ස්ථානයේ ටේප් එක තියාගෙන මේ විදිහට පහළට කකුල දිග කලිසමක් මහනව නම් පහළ දක්වාම මේ විදිහට උස මැන ගන්න පුළුවන්. ගොඩාක් දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි කරු උස මැනගන්න එක. ඉතින් මෙන්න මේ විදියට කකුල් දෙක පටන් ගන්න ස්ථානයට ඔයාගේ අත මේ විදියට තියාගෙන කලිසම අඳින ඉන සිට පහළට කරු උස මැනගන්න පුළුවන්. ඒ වගේම පුටුවක වාඩි කරලා වුණත් පිටුපස පැත්තෙන් කලිසමේ කරු උස මැනගන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම් මං ඉෂෝ.